හරි. හත්වන ශ්‍රේණිය හත්වෙනි පාඩම සමාන්තර රේඛා ගැන තිබුණේ. එතකොට ඒකෙම නවවෙනි පාඩමටත් තියෙන්නේ ජ්‍යාමිතියට අදාළව තියෙන පාඩමක්. ඒක තමයි කෝණ. එතකොට හය ශ්‍රේණියෙත් කෝණ තිබුණා, හත්වෙනි ශ්‍රේණියෙත් තියෙන කෝණ පාඩමම තව කොටස් ටිකක් කියා දෙන්න අවස්ථාවක් තියෙනවා මේ පාඩමේදී. එතකොට ඒකත් අපිට ඉදිරි ශ්‍රේණි වලට අදාළ වෙනවා. එතකොට කෝණ කියන පාඩමේ අපි මුලින් තෝරගත්තා මේ හය වසරේදී කෝණයක් කොහොමද හඳුනගන්නේ? එතකොට ඒ කෝණයක තියෙන ලක්ෂණ උදාහරණයක් විදිහට අපි ශීර්ෂය තෝරගත්තා. ඊට පස්සේ මේ පාදවලට අපි කිව්වා බාහු කියලා. එතකොට මේ කාරණා ටික අපි හය ශ්‍රේණියේදී ඉගෙන ගත්තා. සහ මේ මතකයි වෘතයක් කොටස් හතරකට වෘත්තාකාර හැඩයක් නවලා අපි ඒ හතරෙන් පංගුවකට අපි කිව්වා අතක විදිහට ඍජු කෝණයක් කියලා. එතකොට සරල කෝණය කියන්නේ වගේ දෙගුණයක්, ඍජු කෝණයට වඩා විශාලත්වයෙන් අඩු වෙනවා. ඒක සුළු කෝණයක්. ඍජු කෝණ දෙකක විශාලත්වයට අඩුයි. නමුත් ඍජු කෝණයක විශාලත්වයට වඩා වැඩි. එතකොට අපි ඒකට මහා කෝණයක් කිව්වා. එතකොට ඍජු කෝණ කියන්නේ සරල කෝණය කියන ඍජු කෝණය වගේ දෙගුණය. ඊට වඩා වැඩි නම් ඍජු කෝණ හතරකට වඩා අඩු ඒ අවස්ථාවේ පරාවර්තන කෝණ පරාවර්තිත කෝණ විදිහට හඳුනාගත්තා. එතකොට ඒවා කුලරීක්ෂණ අභ්‍යාසය ඒක අවසර වීඩියෝ බලලා එතන මේක ගැන සාකච්ඡා කරලා තේරුම් ගන්න කලින් වීඩියෝ බලන්න. එතකොට කෝණ වල ගතික හෝ ස්ථිතික ස්වභාවය. මේ ගතික කියන සහ ස්ථිතික කියන වචන දෙකේ තේරුම තමයි ගතික කියන්නේ වෙනස් වෙන ස්වභාවය. ස්ථිතිකයි කියන්නේ වෙනස් නොවන ස්වභාවය වගේ අර්ථයක් තමයි මේකේ තියෙන්නේ. මේක විද්‍යාවට අදාළව එක පැත්තකට සහ මේ ගණිතයට අදාළව තුන කොටස් දෙකේදීම අපිට හමු වෙන වචන දෙකක් තමයි ගතික සහ ස්ථිතික ස්වභාවය ඒ ආශ්‍රිත වචන. එතකොට මේ ගතික කියන්නේ මම කිව්වා වගේ එක්ක විශාලත්වය වෙනස් වෙන්නේ. එතකොට උදාහරණයක් විදිහට මෙතනදී ඒ ස්වභාවයට අපි කියන මේ විශාලත්වයේ ස්ථිර අගයක් කෝණයේ විශාලත්වය කියන්නේ කෝණයේ තියෙන අගය කොච්චර දැන් මේ මෙන්න මේ වගේ අඳින කෝණයකට වඩා දැන් මෙතන තියෙන විශාලත්වයට වඩා ඊට වඩා අපිට මේ විශාලත්වය අපිට වැඩි කරලා ඇන්දොත් මේ කෝණයේ විශාලත්වය වැඩි නේ. අන්න ඒ විදිහට කෝණයේ දැන් මේ කෝණයේ විශාලත්වය ක්‍රමයේ වෙනස් වෙන එකක් නම් අපි ඒකට කියනවා කෝණයේ අගය වෙනස් වෙනවා. එතකොට ඒක ස්ථිතික ස්වභාවය ගතික ස්වභාවය. වෙනස් වෙන්නේ නැත්තම් කියන්නේ කාලයත් සමග කියන්නේ කෝණයේ විශාලත්වය වෙනස් වෙන්නේ නැත්තම් එතකොට අපි ඒකට කියනවා ස්ථිතික ස්වභාවය වෙනස් නොවන ස්වභාවය. ඒතර විශාලත්වය සම්බන්ධ කරගෙන තමයි ඊට පස්සේ මේ භ්‍රමණය වන අත මේකදී ඉරටුවක් භාවිතා කරලා එක එක අවස්ථාදී විශාලත්වය වෙනස් කරලා ඒ කතන්දරයක් මෙතන තියෙනවා. මෙන්න මේ භ්‍රමණය වන අත ඒක තමයි ඊළඟට තෝරගන්නේ. දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා ඔරලෝසු කටුවක් භ්‍රමණය වෙන්නේ මෙන්න මේ අතට. ඒ කියන්නේ මෙන්න මෙහෙම තමයි භ්‍රමණය වෙන්නේ. අනේ ඔරලෝසු කටුව භ්‍රමණය වෙන අතට අපි කියනවා මේ කියන්නේ දක්ෂිනාවර්ත භ්‍රමණයක් කියලා. එතකොට ඊට විරුද්ධව ඒ කියන්නේ මෙන්න මේ අතට වෙන භ්‍රමණයකට අපි කියනවා වාමාවර්ත භ්‍රමණයක් කියලා. එතකොට මේ කතන්දර දෙකට අදාළව අභ්‍යාසයක් තියෙනවා. ඒක ගැන සාකච්ඡා කරලා මේවට දාලා මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට දාලා තියන්න. එතකොට මට ලැබෙන අවස්ථාවකදී ඒකට මම උත්තර දෙන්න. බලාපොරොත්තු වෙන මේ 6 7 8 9 ශ්‍රේණි වලදී නම් නොවේ වැඩි සාකච්ඡා වෙන්නේ. නමුත් 10 11 ශ්‍රේණියට දාලා කරුණු ටික සාකච්ඡා වෙද්දී කෙනෙක්ට නොතේරෙනවා නම් ඒ ටික බලන්න තමයි මේක යොමු කරන්නේ. තොර කෝණ නම් කිරීම. එතන තෝරගත්තා. දැන් කෝණයක් නම් කරගන්න බැරි අය මම පන්ති වලදී දැකලා තියෙනවා. සමහරවිට කෝණයක් නම් කිරීම ගත්තම ඒක සෑහෙන ලොකු දෙයක් වගේ දකින්න වෙලාවල් තියෙනවා. අද පුළුවන් හෙට බෑ අය වගේ වෙනවා. මෙන්න මේව ගැන මූලික අඩිතාලම දාගන්න ඕන කියන්නේ ඒකයි. එතකොට දැන් මෙන්න මේ විදිහට මෙන්න මේ රතු පැහැටින් මේ පැත්තේ මේ කෝණය අපිට නිරූපණය කරගන්න පුළුවන්. දැන් මේ බාහුව ශීර්ෂ ගැන නැවතත් විතරදී දුන්න දෙනවා. මම හිතනවා ඒක 6 වසරේ පළවෙනි දැන් මෙතන ශීර්ෂය මේ තියෙන BC සහ AB කියන රේඛා ඛණ්ඩ තමයි බාහුව විදිහට මෙතනදී වැඩ කරන්නේ. එතකොට මෙන්න මේ කෝණයක් කොහොමද නම් කරගන්නේ කිව්වොත් දැන් මේ අපි කෝණයක් නම් කිරීමට තියෙන මෙන්න මේ වගේ අවස්ථාවකින් හිතුවොත් දැන් මෙන්න මෙතනින් අපි හිතමු. එනවා දැන් මේ QPR කියලා තමයි අපි නම් කරන්නේ. ඒතර QPR හරිද? එතකොට අහුවෙන්නේ QPR. හැබැයි මේ පැත්තේ කෝණයටත් QPR මේ පැත්තේ කෝණයටත් QPR. අන්න එහෙමනේ වෙන්නේ. දැන් මේක RPQ කියලා කිව්වත් එකයි කියන්නේ. මෙහෙම ගියත් මේ පැත්තෙන් මෙහෙට බැලුවත් මේ කෝණ දෙකම විශාලත්වය එකයි විශාලත්වය එකයි. හරිද? එතකොට විශාලත්වය එක නම් මේ පැත්තෙන් බැලුවම පස්සේ කියන්නේ ඒ විදිහටම තමයි. QPR හෝ එහෙම නැත්නම් RPQ කියලා. දැන් P වල කොට තමයි මෙතන මේ කෝණ ලකුණු දාන්නේ. මේකට පුළුවන් මෙන්න මේ විදිහේ
ලකුණක් දාන්නත් පුළුවන්. හරිද? මේ විදිහට. කාට ගියේ නෑ. මෙන්න මේ ලක්ෂණය දාන්න පුළුවන්. එතකොට මෙන්න මේ QPR මෙන්න මේ කෝණ දෙක මේ කෝණයත් QPR මේ කෝණයත් PQR. නමුත් sorry QPR. එතකොට මෙන්න මේක අපි නම් කරගන්න පුළුවන් සාමාන්‍ය QPR කියලා කෝණයක්. නමුත් මෙන්න මේ පැත්තෙන් අපි හිතුවොත් මේක 180ට වැඩි කෝණයක්. ඒක නිරූපණය කරගන්න පුළුවන් අපිට පරාවර්ත කියලා මුලින් ලියලා පරාවර්ත QPR කියන. එතකොට මේ මම මේ කියපු කතාව මෙතනක් තියෙනවා කොහොමනම් පුළුවන්. ඒතර ඔන්න මේ විදිහට තමයි මේක කරුටි කතා වෙන්න තියෙන්නේ. ඒතර මෙන්න මේ කෝණය ගත්තොත් අපි හිතමු දැන් ACB කියලා කෙනෙක්ට ලියන්නත් පුළුවන්. හරි ACB කියලා ලියන්නත් පුළුවන්. ඒතර C වලට තමයි මෙහිම අර කෝණේ ලකුණු වැටෙන්නේ. දෙපැත්ත මේ පැත්තට A මේ පැත්තට B. එහෙම නැත්නම් කෙනෙක්ට මේ පැත්තෙන් යන්නත් පුළුවන්. B C A කියලා ලියන්නත් පුළුවන්. ඒතර මේක පරාවර්තක කෝණය නෙමෙයි. මේක මේ සරල කෝණයට වඩා කියන්නේ සරල රේඛාවකට වඩා මේක ඊට වඩා වැඩි කෝණයක් නෙවෙයිනේ. අඩු අවස්ථාව. මෙන්න විතර ගත්තොත් මේක පරාවර්තක කෝණය. ඒ කියන්නේ මේක 180ට වඩා වැඩි කෝණයක්. මේක මේ දෙක පරාවර්තක කෝණයක් කියන්නේ. ඒතර මෙන්න පරාවර්තක ඍජු කෝණ දෙකකට වඩා. මේ විතර ඡායාසර දෙන්නේ ඍජු කෝණ දෙකකට වඩා වැඩි කෝණ. එතකොට මෙතෙන්දී අපි සාකච්ඡා කරන්නේ කෝණයේ විශාලත්වය දැන් ඍජු කෝණ දෙකකට වඩා වැඩි නම්. ඒතර අපි මේ පැත්තේ කරන දැන් සාමාන්‍යයෙන් කෙනෙක් ලිව්වොත් R Q P කියලා. එතකොට ප්‍රශ්නයක් වෙනවා. කියන්නේ R Q P කියලා මේ පැත්තේ කෝණෙද ගන්නේ මේ පැත්තේ කෝණ. දැන් දීලා තියෙන්නේ මේ පැත්තේ. සාපේකදී කියන්නේ පරාවර්තක කෝණය. ඍජු කෝණ දෙකකට වඩා විශාලත්වය මේකදී වැඩි. මේ අවස්ථාවේදී අපිට ගන්න වෙන්නේ පරාවර්ත කියලා මුලින් ලියන්න. පරාවර්ත RQP කියලා ලියන්නත් පුළුවන්. නැත්නම් පරාවර්ත PQR කියලා ලියන්නත් පුළුවන්. ඒතර Q වලට තමයි අර කෝණය දක්වන ලකුණු වැටෙන්නේ. ඔන්න ඔය තමයි කෝණ නම් කියනවා. දැන් කෝණ මැනීම ගත්තොත් මේ හැම දෙයක්ම මනින්න විශාලත්වය මනින්න අපි ඒකක පාවිච්චි කරනවා. උදාහරණයක් දිග මේකදී කියනවා මේ දිග ස්කන්ධයේ කාලය ද්‍රව ප්‍රමාණය නැත්නම් පරිමාණ. මයින්න අපි එක ඒකක මීටර කිලෝග්‍රෑම් කාලය නම් අපි හිතමු තප්පර මිනිත්තු පැය ඒ විදිහට ද්‍රව ප්‍රමාණය ලීටර මිලිලීටර ඒ විදිහට තියෙනවනේ. ඒ වගේ කෝණ මනින්නත් ඒකක තියෙනවා. ඒතර කෝණ මයින ඒකක තමයි කෝණ මයින ඒකක තමයි සම්මත ඒකකය තමයි අංශක. එතකොට මේ අංශක ලියන්නේ වෙන විදිහක තමයි මේ අංශක ලකුණු ලියන්නේ. මේ අංශකයක් තව කොටස් වලට බෙදන්න පුළුවන් කොටස් 60කට. ඒතර අපිට කලාවක් ගන්න පුළුවන්. ඒ වගේ කතා කලා එකයි කියන්න පුළුවන්. ඒ වගේ කතා තියෙනවා. ඒකත් අර සෙන්ටිමීටර මීටර අතර සම්බන්ධ වගේ තමයි. අපි ඒක ඒ අදාළ ශ්‍රේණියේදී බලමු. ඒතර මෙන්න මේ සම්පූර්ණ වටයක්ම ගියාම අපි මේක කොටස් 360කට තමයි බෙදන්නේ. ඒ හින්දා මේක අංශක 360ක් කියලා අපි සම්මත වශයෙන් ගන්න. හරි. ඒතර ඒක මයින්ඩ් පාවිච්චි කරන්නේ කෝණ මානය. ඊට පස්සේ මේ කෝණ මානය අංග ටික අඳුරගන්න. ඒතර මෙන්න මෙතන තමයි මේ බිඳුවේ රේඛාව තියෙන්නේ. බිඳුව 180 දක්වා තියෙන. දැන් මේ පැත්තෙන් මයින් කෝණයි මේ පැත්තෙන් හරි. මේ අපිට පුළුවන් ඇතුළත පරිමාණයෙන් පුළුවන් පිටත පරිමාණයෙන් ගන්නත් පුළුවන්. ඇතුළත පරිමාණයෙන් එන්නේ අදාළ සුළු කෝණය ඇතුළේ. පිටත පරිමාණයෙන් එන්නේ පිටත පරිමාණයෙන් එන්නේ ඇතුළත මේ කෝණය සුළු කෝණය වගේ සිද්ධ. ඒතර ඒ විදිහට තමයි ගන්න වෙන්නේ. උදාහරණයක් හිතමු අපි අපිට මේ පැත්තෙන් මෙහෙම අංශක 150ක් වගේ දාන්න ඕනේ කියලා. ඒතර අපි යන්න ඕනේ මෙහෙන් ඉඳන් මෙහෙම 150 දක්වා මෙතෙන්ට වෙන්නේ. මෙහෙම. උඩේකෙන් ගන්න 150. නැත්තම් මේ පැත්තෙන් 30ක් අඩු කරලා එහෙම ගන්න පුළුවන් කියලා ශ්‍රේණිවලදී තේරෙන්නේ. කොහොමාරි මේක තමයි පාදක රේඛාව. මෙන්න මේ තමයි මෙතෙන්ට තමයි අර කෝණේ ශීර්ෂය අපි සෙට් කරගන්නේ. එතකොට එතෙන් නම් තමයි විශාලත්වය මෙන්නේ අදාළ ඊළඟ බාහුවට. ඒ විදිහට තමයි කෝණේ විශාලත්වය ගන්න. මෙතෙන්ටත් අර එක බාහුවක් සෙට් කරගන්න ඕනේ. ඒ වගේ තමයි මේකේ තියෙන්නේ. මේ පාදක රේඛාව සම්පූර්ණයෙන් ඒක මැද ලක්ෂය තමයි අපි ශීර්ෂය තියලා කෝණ වනින්න බලන්නේ. ඊට පස්සේ ඒකේ දැන් ක්‍රම දෙකක් කතා වෙනවා. මේ වගේව ගත්තොත් දැන් උදාහරණයක් විදිහට අපි මේ වගේ හම්බ එකක් ගමු CYZ. හරි? CYZ කියන එක CYZ නේ. එතකොට මේක නම් හරියටම අංශක 90. තව එකක් ගමු ZYD ZY මෙතන D. මෙන්න මේ කෝණයනේ එතකොට. මෙන්න මේ කෝණයනේ කතා වෙන්නේ. එතකොට මෙතන බිඳුවෙන් පටන් ගන්නෙ මේ අතුරුද බිඳුවේ පරිමාණයෙන් බිඳුවේ පරිමාණයෙන් හිතුවොත් බිඳුවේ පරිමාණය දැන් අපිට යන්න පුළුවන් මෙහෙම 160 දක්වා වගේ තමයි 160ක් තමයි එතන තියෙන්නේ. මේ පැත්තෙන් හිතුවනම්
එහෙමත් පුළුවන්. හැබැයි මේ මෙතන අංශක 20ක් නේ ඉන්නේ. මෙතන අංශක 20ක් වෙනවා. ඊට පස්සේ අපි 180න් ඒ අදාළ කෝණය අඩු කරගන්න ඕන. හරි. මේක මුලින් යවන පරාවර්ත ZYD කීයද කියලා අපි එහෙමනොත් ඊට දාලා එතනින් ගණනය කරගන්න. ඒතර ඇත්තට වෙන්නේ 180ට මේ 20 එකතු වුණා 200ක කෝණයක් තමයි මෙතන කියලා සරලව ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ විදිහට ගියොම දෙල්ල ද්විශාතින් කෝණයක් ඇඳීම. මේ ලබන් තුන මේ ශීර්ෂය මෙතෙන්ට තමයි ගානට සෙට් කරගන්නේ පාදක රේඛා මධ්‍ය ලක්ෂයට. ඊට පස්සේ අපිට අදාළව දැන් අපි හිතමු අංශක 30ක් විතර අංශක 35ක් නේ. 35ක් අඳිනවා නම් ඒ 35 ලක්ෂය මේ කරගත්තා. එතන ලකුණක් දාගත්තා. ඊට පස්සේ මෙතනනේ මෙන්න මේ Q කියන්නේ පාදක රේඛාවේ මධ්‍ය ලක්ෂයේ කොණමාන තියපු තැන. අදාළව අපිට මෙන්න මේ විදිහට මේ රේඛාවේ ආකාරය එතන මේ විදිහට ගානට කෝණයක් ඇඳ ගන්න පුළුවන්. මේ සරල කාරණා ටිකක් තියෙන අභ්‍යාසය ප්‍රැක්ටිස් කරන්න අමාරු ගානක් හරි මොකක් හරි තියෙනවා. ඒක දාලා තියෙනවා. ඒතකොට මම ඒකට දාලා කොහොමද ගන්න කියලා දාන්නම්. සහ කෙනෙක් එහෙම අහලා තිබුණොත් ඒකට තව දන්න කෙනෙක් ඉන්නවා නම් එයාගේ උත්තරයක් දෙන්න. කොහොමාරි මේ පාඩම් ටික ජ්‍යාමිතිය කියන කොටස ඇත්තටම තරකානුකූලව කෙනෙක්ට හිතන්න උදව් කරන පාඩම් කීපයක් නිසා මේ එක පොඩ්ඩක් හොඳින් කල්ැතු විභාගයේ වෙනුවෙන්ම ලකුණු 10ක් ලකුණු 20ක් තියෙනවා. ඒ 20ම ගන්න මට වඩා ජ්‍යාමිතියට ආසාවෙන් ඉගෙන ගන්න කියන එක තමයි මගේ යෝජනාව තියෙන්නේ. එතකොට ඍජු කෝණය කියන එක අපි වෘත්තය අර කොටස් 4කට බෙදලා ගත්තනේ. ඒක අපි දැන් හොයාගත්ත ඍජු කෝණයේ විශාලත්වය අංශක 90 කියලා. අංශක 90ක් නම් කෝණයේ අගය. එතකොට අපිට 90 සෙට් වලින් කියන්න පුළුවන්. කලින් කියවන ඍජු කෝණ විශාලත්වය දැන් 90යි. ඊට පස්සේ ඍජු කෝණයට වඩා අඩුයි කියන්නේ අපිට ඒක කියන්න පුළුවන් සුළු කෝණයක් කියන්නේ. එතකොට අංශක 90ට වඩා අඩු කියන්නත් පුළුවන්. ඒතර හැම වෙලාවම අංශක 90 කියන්නේ ඍජු කෝණයේ විශාලත්වය. ඊට පස්සේ මහා කෝණය කියද්දි දැන් මහා කෝණය කියලා අපි කිව්වේ 90 මේ ඍජු කෝණයට වැඩි ඍජු කෝණ දෙකක විශාලත්වයට වඩා අඩු. ඍජු කෝණයක විශාලත්වය කියන්නේ 90යි. ඍජු කෝණ දෙකක විශාලත්වය කියන්නේ 180යි. එහෙනම් 90 සහ 180 අතරේ පවතින කෝණ තමයි මහා කෝණය. කෝණය ඇසුරින් හිතුවම සරල කෝණයක් කියන්නේ අපි හිතුවා ඍජු කෝණ දෙකක විශාලත්වය තමයි සරල කෝණයට තියෙන්නේ කියලා. ඒතකොට දැන් අපි ඍජු කෝණක විශාලත්වය අංශක වලින් හිතුවා අංශක 90යි කියලා. එහෙනම් අංශක 90 කොටස් දෙකක් අංශක 180ක් විදිහට අපි සරල කෝණය අඳුර ගන්න පුළුවන්. පරාවර්ත කෝණය කියලා කියන්නේ අංශක 180 සහ අංශක 360 අතර පවතින කෝණ තමයි පරාවර්ත කෝණ විදිහට අඳුර ගන්න පුළුවන් වෙන්නේ. හරි. මොකද ඒකද කියන්නේ ඍජු කෝණ දෙකක විශාලත්වය සහ ඍජු කෝණ හතරක විශාලත්වය අතර පවතින කෝණ නිසා අපි ර්ජු කෝණයේ විශාලත්වයට හිතමු අංශක 90ක් දාගන්න. ඒතර ඔයාලට පුළුවන් අර 90 දෙකක් කියන්නේ 180යි 94යි 360යි ඉඳ 180ත් 360ත් අතර පවතින කෝණ කියලා හඳුනා ගන්න පුළුවන්. ඊට අමතරව කතා වෙන දේ තමයි පරාවර්ත කෝණ මැනීම සහ හැඳීම. දැන් මෙතෙන්දී කාරණා දෙකක් තියෙනවා. මේ මෙතෙන් දැන් පරාවර්තක කෝණ කියන්නේ දැන් මුළු අපි දන්න කාරණා දෙකයි තියෙන්නේ. එකක් තමයි සම්පූර්ණ කියන්නේ සම්පූර්ණ මේ කොටසක් ගත්ත. කියන්නේ මෙන්න මෙතනින් පටන් ගන්නවා අපි මෙහෙම සම්පූර්ණ රවුමක් ගියාම අපිට පුළුවන් එක වටයක් ගියාම අංශක 360ක් කියලා අපි දන්නවා. අනිත් දන්න කාරණාව තමයි එයින් භාගය එතකොට 180 කියන්නේ. මොන සරල පරාවර්තක කෝණ කියන්නේ 180ට වැඩි. ඒතර අපිට කෝණමානයේ තියෙන්නේ 180යි. ඒතර අපිට 180ට වැඩි කෝණමාන ඉන්න එක කෝණමානයකින් බෑ. يعني එකවර බෑ. ඉතින් අපි ඒකට මේ සම්බන්ධ ටික ඔළුවේ තියාගෙන ක්‍රමයක් පාවිච්චි කරන්න. එකක් තමයි අපිට පුළුවන් දැන් මේකේ අංශක අපි හිතමු අපිට 150ක් අඳින්නද දැන් මේකෙදි හිතුවොත් නම් අංශක 180 මෙතන 34යි අපිට අඳින්න කියන්නේ අංශක 214ක් නේ. අංශක 214ක් අපිට අඳින්න කියන එකවර. කෝණමානෙ තිබ්වම කෝණමානෙ දැන් මධ්‍ය ලක්ෂය මෙතෙන්ට තියෙනවා. මේ පාදකයේ මධ්‍ය ලක්ෂය මෙතෙන් තියෙනවා. එක බාහුවක් මෙහෙම තියාගන්න. දැන් බලනවා අංශක 180යි තියෙන්නේ. එතනින් කෝණමාන ඉවරයි. ඊට පස්සේ කොහොම ඉතුරු ටිකමයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන සරල කාරණාව තමයි 180 ඉඳන් තව කොච්චර තියෙනවද? තව කොච්චර කෝණයක් අඳින්න ඕනද? අපි 214ක කෝණයක් නම් අඳින්න ඕන. 180ක් මෙතනින් අපිට අඩු කරගන්න ඕන. මේ සරල කෝණය තු 180යි. මෙතේ දැන් තව අංශක කොච්චර යන්නේ? අන්න 214න් අපි 34ක් අඩු කරගන්න. ඒතර 180යි. ඒ කියන්නේ මෙතන 34 සෙට් වෙන්නේ. 214න් 180 අඩු කරා 34ක් තමයි එන්නේ. එහෙම නැත්නම් කෙනෙක්ට මෙහෙම හිතන්න. ඔයා අපිට අඳින්න කියන්නේ එක පැත්තකින් 180නේ. 180ට වැඩි එකනේ 214නේ. ඒ කියන්නේ අනිත් කියන්නේ 360 කියන්නේ 180 දෙකක් නම් එක පැත්තක් 180ට වඩා වැඩි වෙනවා කියන්නේ අනිත් පැත්ත අනිවාර්යයෙන් 180ට වඩා අඩු වෙනවා. මොකද 180 කොටස් දෙකක් තමයි 360. ඒතකොට එක පැත්තකට වැඩි කරා කියන්නේ අනිත් පැත්ත 180ට වඩා අඩුයි. එහෙනම් මේ පැත්තේ මේ කෝණය සම්පූර්ණ ගේ කොච්චරයි? 180යි මෙතන 34යි. මෙන්න මේ සමස්ත කෝණය. මෙන්න මේ කෝණය අංශක
214. මෙන්න මේ කෝණය අගය කොච්චරද? මේ දෙවෙනි ක්‍රමය මේ කියන්නේ. මේ කෝණය අගය කොච්චරද? මේ කෝණය අගය තමයි අංශක 360න් අපි මෙන්න මේ අංශක 214 අපි අඩු කරගන්න ඕනේ. ඒතර අංශක 142ක් එනවා. මෙතන අංශක 142ක් එනවා. ඒ 142 මේ පැත්තෙන් නිරූපණය කරගත්තත් හරි. 360න් ඔය 220 වෙනකොට 140යි මේ දෙකයි 142යි. 146යි. 118 නෙවෙයි 146යි. අංශක 146යි. මට කියන්න ඕන වෙන්නේ මෙතන කරන්න වෙන්නේ අංශක 360න් මෙන්න මේ අංශක 214 අඩු කරන්න කියලා තමයි. ඒතර අංශක 142 නෙවෙයි 146ක්. හරි. එතකොට ඔන්නෝක ඒ විදිහට එක ක්‍රමයක් තමයි 180ක් ඇඳලා ඒ කියන්නේ 180ක් මෙතන නිරූපණය කරගෙන කියන සරල රේඛාවනේ. තව කොච්චර එන්න ඕනද කියලා ක්‍රමේ. අනික් ක්‍රමේ තමයි 360න් මේ කෝණය අඩු කරලා මේ පැත්තේ ඇඳගෙන ඉතුරු ටික මේ කෝණය කියලා නම් කරගන්න වැඩි. ඔන්න ඔය ක්‍රම දෙක තමයි තියෙන්නේ. මේ එක ක්‍රමයක්. හරි. මේ අනික් ක්‍රමේ ආමිති 360න් අපිට පුළුවන් මෙන්න මේ කෝණය අඩු කරගන්න 140ක් ඇඳලා ඒ කෝණය අඩු කරගත්තා නම් හැබැයි ගානට 214. ඒතර ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි සරල කෝණයට අදාළ කෝණ එකතු කිරීම. අනිත් එක තමයි සරල කෝණ කියන්නේ සම්පූර්ණ අංශක 360කින් අදාළ මහා කෝණය අඩු කරගත්තම අපිට පරාවර්ත කෝණය මහා කෝණය හෝ සුළු කෝණය හෝ ඍජු කෝණය හොයන්න පුළුවන්. මේ පැත්තෙන් තියෙන කෝණය අඩු කරගන්න. ඍජු කෝණය අන්තිම අඩු කරන්න දෙයක් නෑ. කෙලින්ම 270ක් අදින්න පුළුවන්. එතකොට මේ කියන්නේ 270ක් කියන්නේ මෙතන 180ක් යනද ඉතුරු නේද ඒක සරලවම දෙන්න. තමයි මේ පැත්තේ අංශක 90 ගත්තා පුළුවන්. මම කියන්නේ මේ පැත්තට තියෙන කෝණය ඇඳගත්තා. ඊට පස්සේ අපිට මේ ඉතුරු වෙන්නේ අදාළ කෝණය අගේ විදිහට සෙට් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාලට කියනවා අඳින්න අංශක 250ක කෝණයක් අඳින්න කියමුකෝ. අංශක 250ක කෝණය මේ පැත්තේ අඳින්න තිබුණා මේ 140 අමතක කරන්න. 250ක් අඳින්න තිබුණා බලන්න. කොහොම කෝණය 360යිනේ. 360න් 250ක් මේ පැත්තේ අඩු කරලා තමයි එනවා මේ ටිකට ඉතුරු. රවුමම 360 නම් මේ කොටසට ඉතුරු මේ 250 අඩු කරන්න. එතකොට උත්තරේ 110යි. එහෙනම් මේ පැත්තෙන් අංශක 110ක් ඇඳගන්න. 110 තමයි අඳින්නේ. ඇඳගන්න පස්සේ එයාගේ පරාවර්තක කෝණය ගානට 250යි. තව කෙනෙක් ඒ ක්‍රමයට කැමති නෑ. එහෙනම් එයාට අඳින්න කියන ක්‍රමය තමයි එයා 250න් මුලින් ඇඳ ගන්නවා 180ක් මෙන්න මේක තමයි 180. මෙන්න මේ කොටස තමයි 180. මෙන්න මේ කොටස තමයි 180. හරි. මේ කොටස තමයි 180. එහෙනම් මෙතෙන් මෙතෙන්ට තව කොච්චර අඳින්න ඕනද? 250 වෙන්න. මම 140 අමතක කරන්න කිව්වා. ඒකට 250න් 180ක් අඩු කරොත් තව එයාට අඳින්න ඕන 70. අන්නේ අංශක 70 කොහොමද තමයි ඊට පස්සේ යන්නේ. හරි. එතකොට අන්නේ ක්‍රම දෙක තමයි පරාවර්ත කෝණයක් ඇඳ ගන්න තියෙන ක්‍රම දෙක විදිහට කතාව වෙන්නේ. එතකොට අපිට තියෙනවා මෙතන මේ විශ්වාභ්‍යාසයේ ඊට පස්සේ මෙතන සාරාංශ කරුණු ටික තියෙනවා. එතකොට මේ 7 සහ 9 ශ්‍රේණිය කියන්නේ 7 සහ 9 පාඩම් දෙක ජ්‍යාමිතිය 7 වෙනි ශ්‍රේණිය එක කොටසට අදාළව මම තෝරගත්ත පාඩම් දෙක. 7 වෙනි ශ්‍රේණිය දෙක කොටසෙත් ජ්‍යාමිතියට අදාළව පාඩම් කීපයක් තියෙනවා. ඒක ඉදිරි වීඩියෝ එකක් දානවා. මේ 6 7 8 9 ශ්‍රේණිය වලත් මේ විදිහට වීඩියෝ ටික දානවා. හැබැයි 10 11 වීඩියෝ ටිකේදී නැවත මේවා සමාජයට සාකච්ඡා කරයි. ඒ වගේම කොහොම හරි අපි අවසාන අරමුණ තමයි විභාග ජ්‍යාමිතිය ගණන් දෙක හදනවා වගේම ජ්‍යාමිතිය කියන දේ හදන්න පුළුවන් අය ගණන් හදන්න පුළුවන් අය ඒකට කැමති අය ඒ විදිහට තර්ක කරන්න කැමති අය මේක නිකන් ඉස්සරහ දෙයක් විදිහට නොදක ජ්‍යාමිතිය කියන එකට කැමති වෙන ළමයි පිරිසක් තර්කානුකූල මොකද උසස් පෙළ පන්ති වලට හොඳ තර්කානුකූල ළමයි ටිකක් විදිහට යන්න හොඳ අත්දැකීම් තියෙන පාඩමක් කියලා තෝරගන්න පුළුවන්. හරි. ඒ හින්දා හොඳින් මේ පාඩම් ගැන අවධානය යොමු කරන්න.